කොහොමද යාළුවනේ මම අද පෙන්වන්නම් මේ C# වල පැටර්න් මැචින් කියලා කියන්නේ අපි දුමු දෙයක් මොකක් හරි චෙක් කරගන්නවා. අපි දුමු මොන හරි දෙයක් if condition එකකින් චෙක් කරනවා. null එකක් චෙක් කරනවා. එතකොට ඒ වගේ නැත්තම් අපි දුමු දැන් array එකක තියෙනවා මේ නෙගටිව් ඒවා තියෙනවා පොසිටිව් ඒවා තියෙනවා. එතකොට අපි ඉලක්කම් ටිකක් තියෙනවා. ඉලක්කම් වලින් නෙගටිව් ඉලක්කම් මොනවද? පොසිටිව් ඒ වගේ පැටර්න් මැචින් ටිකක් කරන විදිය. හරි සාමාන්‍යයෙන් අපි පැටර්න් මැචින් එකක් කරනවා අපි දන්නවා ගොඩක් වෙලාවට අපි යූස් කරලා තියෙනවා මේ if statement එක. එහෙම නැත්නම් switch statement එක. ඒ වගේ ඒවාට කියනවා අපි කියන්නේ ප්‍රෝග්‍රෑම් එකේ මේ flow එක උඩින් ඉඳන් පල්ලෙහාට මෙහෙම ගලාගෙන යන ප්‍රෝග්‍රෑම් එක if statement එකකින් කඩලා වෙනස් කරනවා. control statements කියලා. ඔය control statement වල එකක් තමයි switch කියන්නේ. මෙන්න මෙතනින් ගිහලා ගත්තොත් මෙන්න මේ switch කියන එක. මේක ඔයගොල්ලෝ පාවිච්චි කරලා ඇති. අපි හිතමු මම නිකන් උදාහරණයක් ගන්නම් මේකට. අපි හිතමු මෙහෙම කියමු. මෙහෙම එකක් ලියමු අපි නිකන් අපි switch statement එකක් ලියමු. මම කියනවා void print color name කියලා නිකන් එකක් string මම කියනවා color කියලා මෙහෙම එකක් අරගෙන මේකේ මම switch statement එක ලියනවා මේ විදිහටම. ඔයගොල්ලෝ දන්නවනේ switch statement එක ලියන විදිහ මෙතනට ගියා. ඊට පස්සේ මෙතන color කියලා ගන්නවා. මෙතනින් යන මොකද වෙන්නේ? මේකට ඊට පස්සේ ඉන්නේ ඊට පස්සේ case ඊට පස්සේ මොකද කියන්නේ අපි හිතමු r නම් අපි හිතමු r දාලා තියෙනවා කියලා. r දාලා තියෙන කියලා මම කියනවා console.writeline ඊට ඒකට කියනවා අපි හිතමු red කියලා මේව කරා. ඊට පස්සේ මම කියනවා break I කියනවා case ඊළඟට කියනවා මොකද්ද brg green කියමු. මම ඊළඟට කියනවා console.writeline ඊළඟට කියනවා මේක green. හරි ඊට පස්සේ break ඊළඟට මම කියනවා case b නම් console.writeline එකට අපි කියමු blue. නිකම් මේ ටෙස්ට් එකක් මම පෙන්නන්න ඔයගොල්ලන් ලියලා. හරි break. ඊට පස්සේ අන්තිමට කියනවා මොකද්ද default කියලා ලියලා ඉවරලා. අපි තුමු වෙන එකක් ආවොත් මීට අමතරව මම කියනවා console.writeline unknown color. එයා දන්නේ නැහැ. එයාට තේරෙන්නේ නැහැ පාට මොකක්ද කියලා. හරි break. මේකනේ අපි සාමාන්‍යයෙන් use කරන switch statement එක. ඒතර අපි මේක call කරනවා කොහොමද කරන්නේ? හරි print color name මම කියනවා r ඊට පස්සේ අර විදිහට මේක මම copy කරලා දාන්න දෙපාරක් 1 3 4 හරි ඊට පස්සේ g b ඊට පස්සේ අපි හිතමු මොකක් හරි a කියලා මම මේක save කරනවා save කරලා මේක execute කරලා මම පොඩ්ඩක් මැද්දට ගේන්නම් මම දැන් execute කරනවා execute කරාම අර අපිට ඕන red green blue ඒ වගේම අන්තිමක unknown color කියලා එනවා මේක අපි දන්න විදිහ සාමාන්‍යයෙන් අපි මේව තමයි use කරන්න කෝඩ් එක. ඉතින් මේක අපි ළඟට බලමු මේකට switch expression එකක් use කරන්න. මේ switch expression කියන්නේ මෙහෙමයි. මේවයි මේ දැන් මේක පාවිච්චි කරා කියලා performance එහෙම කතන්දරයකට වැඩි මෙතන තියෙන්නේ. අපි මේකට වචනයක් කියනවා මේ syntax sugar කියලා. ඒ කියන්නේ මේ syntax එක කෝඩ් ලියන විදිහ එලිගෙන් ලස්සන කරන්න අපිට මේ වගේ ලොකු statement ලියනකොට variable එකට මම පෙන්නන්නම්කො එක කරන විදිහ මේ පළවෙනි pattern එකට අපි කියනවා value pattern කියලා. මේ පළවෙනි pattern එකට කියනවා value pattern. ඒ කියන්නේ value එකක් check කරන pattern එක මේ වගේ. මොකක් කරන්නේ අපි මේකම ලියමු කොහොමද මේ expressions වලින්. අපි මුලින්ම ගමු string මම කියන color අර විදියමයි. ඊට පස්සේ පළවෙනි එක අපි නිකන් r කියලා දාමු. දාලි වෙලා ඊට පස්සේ ඔන්න බලන්න මම ගන්නවා result එක. මේකේ මොකක් හරි output එක. output එක අරගෙන මම කියනවා අන්න variable එක. මේ check කරන variable එක මෙන්න මේ වගේ. මෙතන මම switch එකේ check කරනවනේ මේ switch color කියලා. පේනවද? ඒ වගේ මෙතන check කරන එක expression එක ලියන්න යන්නේ. එතකොට color එක තමයි මම check කරන්නේ. ඊට පස්සේ switch expression එක ලියන්න යන්නේ දැන්. ලියලිවල මෙන්න මෙහෙම. මෙන්න මේක තමයි syntax එක. කියන්නේ result මෙන්න මේ color එක. මේක තමයි check කරන්නේ. ඊට switch දැන් අපි value pattern එකකට මම දැන් value එකක් check කරනවා. මම කියනවා r නම්. මම කියනවා color is red. comma green නම්. color is green. ඊට පස්සේ b නම් මම කියනවා color is blue. අන්තිමට අපි දැන් එතකොට මතකනේ මෙතන default එක මතකද? මෙයාගේ. මෙතන මේ default එක. ඒ default එක දාන්නේ මෙතනට ගිහිල්ලා මම කියනවා මෙන්න මෙහෙම. underscore එකෙන් තමයි ඒක කියන්නේ. underscore දාලා ඉවරලා කියනවා unknown color. ඔන්න expression එක ඉවරයි. මම මේක මේ ටික අයින් කරලා දාන්නම්.
අයින් කළා දාලා ගිහින් මම ඊට පස්සේ මෙතනට ගියා console.writeline මම result අර result එකට දානවා. දැන් රන් කරලා බැලුවොත් බලන්න මම ආයේ මාව මැදට ගේන්න. දැන් මෙතන R තියෙන ඉඳ බාන වෙනදී මම මේක execute කරනවා. අන්න the color is red කියලා ආවා. මම මෙතන ගිහිල්ලා කිව්වොත් එහෙම blue color එක ඔන්න කියලා B කියලා ආයෙ රන් කරලා බලන්න. අන්න color is blue කියලා ආවා. ඊට පස්සේ අපි unknown color එකක් දෙමු. අපි හිතමු yellow වගේ color එකක්. අන්න දැන් මෙයාට තේරෙන්නේ නැතිනම් unknown color කියලා. ඔන්න ඔහම තමයි switch expression එකක් අපි ලියන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ switch expression එක. මේකට අපි කියනවා value pattern එකක් කියලා. ඒ කියන්නේ value එකක් check කරනවා. හරි. අපි ඊළඟ පාඩමෙන් තව pattern එකක් බලමු.